සාලිය අශෝකමාලා පුරාවුත්තය ඔබේ ගීහඳ මේ මල්වලටත් වඩා මිහිරි. ඔබේ නම කුමක්ද? අශෝකමාලා. ඔබ වගේම ඔබේ නමත් ලස්සනයි. කුමරුනි, මා නිසා ඔබට ඔටුන්න අහිමි වේවිද? අශෝකමාලා, ඔටුන්නට වඩා ඔබ මට වටිනවා. ඔබ දුටු පමණින් සසලී ගිය හිත ඔබේ දේපාලංග නතර වුණේ රන්තොරනින් සැදී මාලිගයේ මා දුටුවේ තනිකම පමණයි. ඔබේ හදේ නැවතුණු දිනයේ මාගේ ලෝකය එළිය වුණා. සඳ පායලා තියෙන රාත්‍රීන් වල මෙසේ ඔබ සමග ඇවිද යන්නට මං හරි ආසයි. කුමටද තවත් සඳක්? ඔබ මා සමග නම් පුතණුවනි, ඔබ මේ රටේ අනාගතය, මේ සිංහාසනයේ උරුමය චණ්ඩාල තරුණියක නිසා ඒ සියල්ල විනාශ කරන්නද ඔබ හදන්නේ? පියාණෙනි, ඇය චණ්ඩාල තරුණියක් නොවෙයි. ඇය මාගේ හදවතයි. එසේනම් තෝරාගන්න. මේ රටේ කිරුලද නැතිනම් ඒ තරුණියද? පියාණෙනි, කිරුලකට වඩා සැබෑ ආදරේ වටිනවා. මම තෝරාගන්නේ අශෝකමාලාවයි. මාගේ ලෝකයම ඇය විය. රජමාලිගේ කිරුලට වඩා ඇගේ සිනහව මට වටිනා විය. නමුත් මාලිගේ පවුරු අතර අපගේ ආදරය කුලබේදයේ සෙවනැල්ලට යට වී ඇති බව මම දැන සිටියෙමි. රජකම අහිමි වුවද මම ලෝකයම දිනුවෙමි. මක්නිසාදයත් මාගේ ලෝකය වූයේ ඇයයි.